beauties. ඉතින් ඔයාලා පරිස්සමින් ගෙදරටම වෙලා ඉන්නව නේද? ඉක්මනින්ම මේ රෝග බිය නැති වෙලා යන්න කියලා මම පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ carrot oil එක හදා ගන්න ආකාරයයි. මේ carrot oil එකෙන් අපේ සමේ ඇති ලප කැලල් නැති කරලා සමේ ඇති අව පැහැය නැති කරලා ලස්සන රන්වන් පැහැයක් අපේ ස්කින් එකට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ස්කින් එක ගොඩක් dry නම් මේ dry ගතියටත් හොඳම oil එකක් තමයි මේ carrot oil එක. ඉතින් ඔයාගේ සම පෝෂණය කරන ගමන් dry ගතියක් නැති කරන ගමන් සමට ලස්සන රන්වන් පැහැයක් ලබා දෙන මේ carrot oil එක හදාගන්න අපිට අවශ්‍ය වන්නේ carrot අලයක් සහ පිරිසුදු සුදු පොල් තෙල්, ඔලිව් තෙල් ස්වල්පයක් පමණයි. ඉතින් හරිම පහසුයි මේක හදාගන්න. අපි යමු carrot oil එක හදාගන්න ආකාරය බලන්න. පළමුවෙන්ම ඔයා carrot අලය සෝදා පිරිසුදු කරන් පොත ඉවත් කරලා ගන්න. ඊට පස්සේ carrot අලය grate කරගන්න. පැය 3ක් වගේ හොඳින් තෙතමාත්තු වෙන ආකාරයට තියලා තියන්න ඕනි මේක. මේ තියෙන්නේ මම තියලා අරගත්තු තෙතමාත්තු කරගත්ත carrot ටිකයි. ඊට පස්සේ ඔයා cook bottle එකක් තියෙනම් ගොඩක්ම හොඳයි මේ වැඩේට. මේ දවස්වල කර්ෆියු නිසා බඩු ගන්න යන්න බැහැනේ. ඉතින් මමත් මේ ගත්තේ පිරිසුදු කරගත් හොඳ ජෑම් බෝතලයක්. ඔයාලට ජෑම් බෝතලයක් ගන්න පුළුවන්. නමුත් cook bottle එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳයි. මේ ජෑම් බෝතලයට grate කරලා අපි ටිකක් තෙතමාත්තු කරගත් carrot ටික එකතු කරන්න. ඊට පස්සේ carrot ටික වැහෙන්න සුදු පොල් තෙල් එකතු කරන්න. තව ඔලිව් ඔයිල් ස්වල්පයකුත් එකතු කරගන්න. දැන් ඔයා මේක ඩබල් බොයිල් ක්‍රමයට රත් කරගන්න ඕනි. භාජනයකට වතුර ටිකක් අරන් ඒ භාජනය ඇතුලෙන් අපි carrot හා ඔයිල් එකතු කරගත් බොටල් එක තියන් මද ගින්නේ විනාඩි 20ක් විතර මේක ඩබල් බොයිල් කරගන්න. ඒ අතර ඔයා සැරෙන් සැරේට මේක කලවම් කිරීමක් කරගත යුතුයි. අපි මේක මද ගින්නේ රත් කරගන්නේ carrot වල, සුදු පොල් තෙල් වල, ඔලිව් ඔයිල් වල සාරය විනාශ නොවි ආරක්ෂා කර ගැනීම සඳහායි. ඉතින් දැනටම අපේ ඔයිල් ටිකට ලස්සන yellow කලර් එකක් ඇවිත් බෝටල් එකේ මූඩිය තද නොකර බාගෙට වසා ගන්න. මම ඔයාට මේ හැමදේම එකින් එක කියලා දෙන්නේ 100% carrot oil වල සාරය ආරක්ෂා කර ගැනීම සඳහායි. carrot oil එක හදාගන්න සාර්ථකම ක්‍රමයයි මම මේ ඔයාලට අදරන්න ආවේ. සුදු පොල් තෙල් කියන්නේ අපිට ලස්සන වෙන්න අවශ්‍යම හොඳම තෙල් වර්ගයක්. කොණ්ඩේට වගේම අපේ ස්කින් එකටද ගොඩක්ම හොඳයි. සුදු පොල් තෙල්. ඉතින් විනාඩි 20 මද ගින්නේ ඩබල් බොයිල් කරගත්තයින් පස්සේ ඔයා පෙරණ එකක් ආධාරයෙන් ඔයිල් ටික පෙරා ගන්න. ඔයිල් ටික පෙරා ගනිද්දි හැන්ද තද කරන්න එපා carrot වලට. තියලා. මොකද එතකොට carrot වල ඇති තෙතමනේ ඔයිල් එකට ඇවිත් ඔයිල් එක වැඩි කාලයක් තියාගන්නවට බැරි වෙනවා. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. නැත්නම් මගේ ආදරණීය යාළුවෝ ටික මට කමෙන්ට් කරයි අක්කේ ඉක්මනින් ඔයිල් එක සවුත් වුණානේ කියලා. දැන් අපේ carrot oil එක අපිට ආලේප කරන්න පුළුවන්. හරිම ලස්සන yellow කලර් එකක් ඇවිත් තියෙන්නේ. මම කිව්ව විදිහට මේ oil එක හදාගන්න ඔයාලට ලස්සන කලර් එකක් ස්කින් එකට ලබා ගන්න පුළුවන්. අපි යමු දැන් මේ ආලේප කරගන්න ආකාරය බලන්න. මේක ඔයා අත් කකුල් වලට පාවිච්චි කරන්න තියාගන්න. මූණට ආලේප කරන්න එපා. oil එකෙන් මේ ආකාරයට බිඳු කිහිපයක් අරන් ආලේප කරලා ටිකක් මෘදුව සම්බාහනය කරන්න. ඔයා නාන්න පැය 3කට වගේ කලින් මේක කරගන්න. දිනපතාම කරනවා නම් ගොඩක්ම හොඳයි. ඔයා ගොඩක් බිසි කෙනෙක් නම් සතියේ දවස් 3ක්වත් කරගන්න. තව ඔයාට පුළුවන් ඔයා රැට යූස් කරන ලෝෂන් එකට මේකෙන් බිඳු කිහිපයක් එකතු කරගන්න. ඉස්සරහදී අරන් එන වීඩියෝ වලින් මම බොඩි පොලිෂ්, බොඩි පැක්, ලෝෂන් වර්ග හදා ගන්නත් කියලා දෙනවා ඔයාලට. ඉතින් ඒවටත් මේ අපේ carrot oil එක අවශ්‍ය වෙනවා. ඒක නිසා කලින්ම හදලා තියාගන්න. ඉතින් ඔයා මේ oil එක මම කිව්ව විදිහටම හදාගන්න. carrot කියන්නේ අපේ ස්කින් එකේ කලර් එක ලස්සන කරන ගොඩක්ම හොඳ එළවලු වර්ගයක්. ඉතින් ඔයා මේ oil එක use කරලා ඔයාගේ result මටත් comment එකකින් කියන්න. ඔයා තාමත් ගංගු with beauty tips මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ share කරන්න. ඉතින්
හැමෝටම ආදරේ ගොඩක් පරිස්සමින් ගෙදරටම වෙලා ඉන්න. අහපෝ දවසක තව අලුත් ලස්සන වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින්ම එනවා. සුබ සතියක් ඔයාලට.